මම අද ඔයාලට පොඩි චැලෙන්ජ් එකක් දෙනවා. අපි බලමු ඔයාලා මේ චැලෙන්ජ් එකට කොහොමද මුහුණ දෙන්නේ කියලා. අපි වැඩේ පටන් ගමු. අංක 1. මම ලේසි වාක්‍යකින් පටන් ගන්නවා. I to the gym every morning before work. I to the gym every morning before work. හරි. මම ඔයාලට තප්පර 5ක් දෙනවා. මෙන්න මේ හිස්තැන්ට අදාළ verb එක තෝරන්න. I go to the gym every morning before work. I go to the gym every morning before work. ඇයි මෙතන go කියලා දැම්මේ? මේ වාක්‍ය හොඳට බලන්න every morning. ඒ කියන්නේ මෙයා පුරුද්දක් හැටියට තමා වැඩට යන්න කලින් gym එකට යන්නේ. එතකොට පුරුද්දක්, ඒ කියන්නේ habit එකක්. එහෙම නැත්නම් routine එකක්, එදිනෙදා දිනපතා කරන දෙයක් අපි කියන්න භාවිතා කරන්නේ simple present tense. Simple present tense. එතකොට මෙතන wentවත් goingවත් නෙමෙයි, මෙතන end ඕන go කියන එක. I go to the gym every morning before work. අපි මේ simple present tense ගැන සියලුම දේවල් කතා කරනවා මෙන්න මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් මේ වීඩියෝ එකෙන් පස්සේ ඒකත් බලන්න. මේ වගේ මම වාක්‍ය කීපයක්ම දෙනවා. මේ පළවෙනි වාක්‍යය ලේසි, ඊළඟට එන වාක්‍ය ටිකක් අමාරුයි. ඒ වාක්‍ය වලින් 80%ක් ඔයාලට ගන්න පුළුවන් නම් ඔයාලගේ ඉංග්‍රීසි පර්ෆෙක්ට්. අපි බලමු ඔයාලට ඒක කරන්න පුළුවන්ද කියලා. හරි. දෙවෙනි වාක්‍යය. She English for 3 years now. She English for 3 years now. She has been studying English for 3 years now. She has been studying English for 3 years now. මෙතනදී හොඳට බලන්න මේ වාක්‍ය රටාව මොන ටෙන්ස් එකේද කියලා. එයා අවුරුදු 3ක් තිස්සේ තාම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. අවුරුදු 3කට කලින් පටන් ගත්තා. තාමත් මේ වෙනකුණුත් මේ මොහොතෙත් එයා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. අන්න ඒ වගේ වාක්‍යයක් අපි කියන්නේ present perfect continuous tense වලින්. present perfect continuous tense වලින්. එතකොට මෙන්න මේ tense එකේදී අපි යොදාගන්නේ has been හරි have been හරි. අපි තව එක උදාහරණයක් බලමු. He has been waiting for the bus for 20 minutes. He has been waiting for the bus for 20 minutes. විනාඩි 20ක් තිස්සේ එයා බස් එකක් එනකම් බලන් ඉන්නවා. විනාඩි 20කට කලින් පටන් ගත්ත බලන් ඉන්න තාමත් මේ මොහොත වෙනකුණොත් එයා බස් එක එනකම් බලන් ඉන්නවා. එතකොට කියන්නේ he has been waiting for the bus for 20 minutes. හරි. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. If it tomorrow we will stay at home. If it tomorrow we will stay at home. If it rains tomorrow we will stay at home. If it rains tomorrow we will stay at home. මෙතනදී කියවෙන්නේ හෙට වැස්සොත් අපි ගෙදරට වෙලා ඉන්නවා. හෙට වැස්සොත් අපි ගෙදරට වෙලා ඉන්නවා. මේ sentences pattern එකට කියනවා ඉංග්‍රීසි වලින් first conditional කියලා. ඉතින් මේ first conditional, zero conditional, second and third conditional ඒවා ඔක්කොම අපි කතා කරලා තියෙනවා අපේ wood පාඩම් මාලාවේ. ඉතින් ඔයාලා තාමත් ඒ පාඩම් මාලාව බලලා නැත්නම් මේ වීඩියෝ එක ඉවරුනහම ඒ පාඩම් මාලාවත් බලන්න. ඒක නම් ඊටම වැදගත් පාඩම් මාලාවක්. හැබැයි ඒක පොඩ්ඩක් ඇඩ්වාන්ස්. හරි. අපි ඊළඟ චැලෙන්ජ් එකට යමු. I wish I had the answer. I wish I had the answer. I wish I knew the answer. I wish I knew the answer. මෙතනදී කියවෙන්නේ මම ඒකට උත්තරේ දැනගෙන හිටියනම් මට මෙහෙම කරන්න තිබුණා. අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි මේ වගේ sentences pattern භාවිතා කරන්නේ. මේක imaginary situation එකක්. ඒ කියන්නේ වෙලා නැති අර මනසින් අපි හිතන situation එකක්. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී හොඳට මතක තියාගන්න මෙතනදී verb එක භාවිතා කරන්න ඕන past tense. no නෙමෙයි knew. I wish I knew. අන්න ඒ විදිහට තමයි මේක භාවිතා කරන්නේ. මේක නත් සියල්ලම අපි මෙන්න මේ පාඩමේ කරලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ පාඩමත් බලන්න මේ වීඩියෝ එකෙන් පස්සේ. ඒකත් ඊටාම වැදගත් පාඩමක්. හරි. ඊළඟ ප්‍රශ්නය. Madol Duwa verse by Martin Wickramasinghe. The Madol Duwa verse by Martin Wickramasinghe. Madol Duwa was written by Martin Wickramasinghe. Madol Duwa was written.
මෙතනදී එන්න ඕන written කියන එක. මඩොල් දුව was written by Martin Wickramasinghe. ඇයි මෙතන written කියලා එන්නේ? මෙතනදී මේ වාක්‍ය හොඳට බලන්න මේක passive වාක්‍යයක්. මේක past tense එකේ passive වාක්‍ය. ඒ කියන්නේ මඩොල් දුව කියන පොත ලියලා තියෙන්නේ මාටින් වික්‍රමසිංහ විසින්. මඩොල් දුව පොත ලිව්වා මාටින් වික්‍රමසිංහ විසින්. එතකොට ඔයාලා දන්නවා passive voice වලදී අපි යොදා ගන්න ඕන verb එක වෙන්නේ past participle verb එක. අපි මේ passive voice ගැනත් පාඩම් වගේක් කරලා තියෙනවා. ඉතින් ඒ පාඩම් වලට මෙන්න මේ වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. ඒකෙදි අපි ඔක්කොම විස්තර කරලා තියෙනවා. මම මෙතනදී ඒක විස්තර කරන්න යන්නේ නැහැ. එතකොට past tense එකේ passive voice එකක් ගත්තාම subject එක singular නම් අපි was කියන එක දානවා. subject එක plural නම් අපි were කියලා දාලා past participle verb එක තමයි මෙතනදී යොදාගන්නේ. හරි. අපි ඊළඟ ප්‍රශ්න බලමු. I haven't seen him last week. I haven't seen him last week. මෙතනදී ගන්න ගිය සතියේ ඉඳන් මම ඔහුව දැක්කේ නැහැ කියන අදහස. I haven't seen him since last week. I haven't seen him since last week. මෙතනදී from කියලා දාන්න බෑ. from කියලා දානවා නම් අපි දාන්න ඕන යම්කිසි දවසක ඉඳන් තවත් දවසක් දක්වා කියන අදහස. from Monday to Friday. අන්න ඒ වගේ. ඒ වගේම තමයි මේ during කියන එක දාන්නේ යම්කිසි period එකක් ඇතුළත යම්කිසි දෙයක් කරනවා නම් උදාහරණයක් කිව්වොත් during the weekend. එහෙම නැත්නම් during the vacation. අන්න ඒ වගේ අවස්ථාවක තමයි during කියලා එක දාන්නේ. හැබැයි මේ සතියක් ඇතුළත එදා ඉඳන් මේ දක්වා යම්කිසි දෙයක් වෙනවා නම් අපි දාන්නේ since කියලා. ඉතින් මේ prepositions ගැන සම්පූර්ණ පාඩමක් අපේ අලුත් channel එකේ, ඒ කියන්නේ මුල ඉඳන් ඉංග්‍රීසි උගන්වන channel එකේ අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් අපේ මේ page එකට යන්න. ඒකෙදි උඩම තියෙනවා අපේ channels මොනවාද කියන එක. අන්න එතනින් ඔයාලට ඒක subscribe කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ කණ්ඩායම විසින් කරගෙන යන තවත් channel එකක් තමයි මෙන්න මේ channel එක. ඒ channel එකේ විශේෂයෙන්ම අපි කරන්නේ ජනතාව දැනුවත් කරන එක, විශේෂයෙන්ම වෛද්‍ය විද්‍යාත්මකව, මානසික සෞඛ්‍ය, ක්‍රීඩාව, සමාජීය ප්‍රශ්න, දේශපාලන මේ හැමදේම අපි එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් ඒ channel එකට ගිහින් බලන්න. ඒ channel එකේ contents හොඳයි නම් subscribe කරලා bell icon එකත් click කරලා තියන්න. අපි මේ channel එක තාම පටන් ගත්තා විතරයි. ඉදිරියේදී දිගටම ඒ channel එකටත් videos upload කරනවා. හරි. අපේ ඊළඟ ප්‍රශ්නේ බලමු. I am looking forward to him soon. I am looking forward to him soon. I am looking forward to meeting him soon. I am looking forward to meeting him soon. මේ වාක්‍ය රටාව gerund සහ infinitive වලින්. ඉතින් gerund සහ infinitive කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඊටාම වැදගත් පාඩමක්. ඉතින් මේ පාඩම ගොඩාක් දිගයි. මම මෙතනදී ඒක කියලා දෙන්න හදන්නේ නැහැ. ඒක කියලා දෙන්න මෙතනදී වෙලා නැහැ. අපි gerund සහ infinitive ගැන වෙනම පාඩමක් කරලා තියෙනවා. ඉතින් ඒ පාඩම මෙන්න මේ වීඩියෝ එකේ තියෙනවා. ඒ පාඩමත් ඔයාලා බලන්න. ඒක නම් අත්‍යවශ්‍යම පාඩමක්. හරි. ඊළඟ ප්‍රශ්නේ. She drives more carefully her brother. She drives more carefully her brother. She drives more carefully than her brother. She drives more carefully than her brother. මේකදී අදහස් වෙන්නේ ඇය drive කරනවා carefully පරිස්සමෙන් ඔහුගේ සහෝදරයාට වඩා. අන්න එතනදී අපි than කියන එක තමයි භාවිතා කරන්නේ. මෙතනදී වෙන්නේ comparison එකක්. comparison වලදී අපි ගොඩාක් උදාගන්නේ than කියන එක, more than කියලා. ඒ වගේම තමයි මේ as කියන එකත් අපිට පුළුවන් comparison වලදී යොදා ගන්න. හැබැයි මේ වගේ අවස්ථාවකදී නෙමෙයි. මෙන්න මේ උදාහරණය බලන්න. She drives as carefully as her brother. She drives as carefully as her brother. ඒකෙන් කියන්නේ ඇය drive කරනවා ඔහුගේ brother වගේම carefully. ඒකතනදී අදහස් වෙන්නේ brother වගේම carefully කියන. අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයාලට යොදා ගන්න පුළුවන් as කියන එක. හැබැයි brotherට වඩා කියලා දාද්දී than කියලා තමයි යොදාගන්නේ. හරි. ඊළඟ ප්‍රශ්නේ. He asked me where I He asked me where I lived. He asked me where I lived. මෙන්න මේ වාක්‍ය පැටර්න් එක reported speech. ඒ කියන්නේ වාක්‍යවල තියෙනවා reported speech and direct speech කියලා. අපි මේ වාක්‍ය direct speech එක බලමු.
He said, where do you live? He said, where do you live? එයා ඇහුවා ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. මේක direct speech. මේක reported speech වලට හරවපුවාම අර live කියන එක lived කියලා past tense එකෙන් තමයි කියන්න ඕන. He asked me where I lived. He asked me where I lived. හරි. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. He didn't know how the machine. He didn't know how the machine. He didn't know how to use the machine. He didn't know how to use the machine. මෙතනදී යොදාගන්නේ infinitive එකක්. ඉතින් මේ ගැන විස්තරාත්මකව මම infinitive and gerund පාඩම් මාලාවේ කතා කරනවා. ඉතින් ඔයාලා ඒ පාඩම් බලන්න. හරි. ඊළඟ ප්‍රශ්නෙට යන්න කලින් මට විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවා. මේ පාඩමේ PDF note එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් මේ PDF note එක වලට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ FB page එකේ YouTube එකේ discuss කරන්න බැරි මෙන්න මේ වගේ දේවල් මෙන්න මේ වගේ post අපි නිතරම discuss කරනවා. ඉතින් ඔයාලා තාමත් අපේ FB page එක follow කරන කෙනෙක් නෙමෙයි නම් මේක description එකේ එහෙම නැත්නම් අපේ YouTube page එකට ගිහිල්ලා ඒක follow කරන්න පුළුවන් ඒ link එකෙන්. ඉතින් ඒක ඊටම වැදගත් වෙනවා. මොකද මේ වගේ දේවල් අපිට YouTube එකේ discuss කරන්න බෑ. හරි. අපේ අන්තිම ප්‍රශ්නය. She her homework yet. She her homework yet. මේකෙන් කියන්නේ ඇය ඇගේ homework තාම ඉවර කරලා නැහැ කියලා. මොකද මේකට උත්තරේ? මේකට උත්තරේ මම දෙන්නේ නැහැ. ඔයාලා මේකට උත්තරේ comment section එකේ දාලා තියන්න. අපි බලමු කී දෙනෙක්ට මේක හරියට උත්තර දෙන්න පුළුවන්ද කියලා. ඔයාලා ප්‍රශ්න කීයට හරි උත්තර දුන්නද කියන එකත් comment section එකේ දාලා තියන්න. ඉතින් ඔයාලා තාමත් අපේ අනිත් channels දෙක subscribe කරලා නැත්නම් අපේ channel එකට ගිහින් ඒ දෙක subscribe කරන්න. ඉතින් ඔයාලා අර මම කලින් කියපු videos බලලා නැත්නම් මෙන්න මේ videos වලින් ඒ videos උත් බලන්න පුළුවන්. එහෙනම් අලුත් පාඩමකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.